හෙලෝ, අද වීඩියෝ එකෙන් මං කියන්න හදන්නේ කොහොමද ඔයාගේ iPhone එක ෆුල් චාර්ජ් වුණාම Siri එකෙන් දැනගන්නේ කියලා. ඒකට ඔයා මුලින්ම ෂෝට්කට්ස් ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාට නිව් ඔටෝමේෂන් කියලා බලා ගන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙහෙම පහළට ස්ක්‍රෝල් කරන් ගියාම බැටරි ලෙවල් කියලා බලා ගන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන උඩ බාර් එකෙන් ඔයාට කීයට චාර්ජ් වුණාමද මේ කමාන්ඩ් එක රන් වෙන්න ඕන කියලා සිලෙක්ට් කරගන්න පුළුවන්. මම 80ක් දෙන්නම්. ඊට පස්සේ මෙතන raises above 80 කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ යට run immediately කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන උඩ සර්ච් බාර් එකේ ටයිප් කරගන්න පුළුවන් ස්පීක් ටෙක්ස්ට් කියලා. ඊට පස්සේ ඔයාට ස්පීක් ටෙක්ස්ට් කියලා ටැබ් එකක් බලා ගන්න පුළුවන්. ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන මේ ටෙක්ස්ට් කියන තැනට ඔයාට රන් වෙන්න ඕන කමාන්ඩ් එක දාගන්න පුළුවන්. මම දාගන්නම් battery is fully charged කියලා. ඊට පස්සේ ඔයාට මේ රන් වෙන කමාන්ඩ් එකේ වොයිස් එක චේන්ජ් කරගන්න පුළුවන්, Siri ගේ වොයිස් එක. ඒකට ඔයා මෙතන මේ තියෙන ඊතලයක් වගේ එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මේ වොයිස් කියන ටැබ් එකට යන්න. එතන Siri voice කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන වොයිස් ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. එතනින් ඔයා කැමති වොයිස් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන යට ප්ලේ බටන් එකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් ඔයාට සිලෙක්ට් කරගත්තු වොයිස් එක නැවත අහගන්න පුළුවන්. Battery is fully charged. ඊට පස්සේ එහෙම වොයිස් එක සිලෙක්ට් කරලා මෙතන උඩ ඩොට් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ දැන් ඔයාගේ ඔටෝමේෂන් එක සාර්ථකව වැඩිලා තියෙන්නේ. දැන් ඔයා ෆෝන් එක චාර්ජ් කරද්දි බැටරි එක ඔයා සිලෙක්ට් කරපු ගානට වඩා වැඩි වුණ ගමන් මේ කමාන්ඩ් එක ඔයාට අහගන්න පුළුවන්. අද වීඩියෝ එක නරඹුවාට ගොඩක් ස්තුතියි. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් thank you.